स्वजवसक्वेवा अदापि मे साकच्छाकरणे अन्ये क्रिस्तुवर्ष 2022 जनवरी फलवेनिंद लबनकोट श्रीलंकावट पोडुवे इदा एवेले मोहोते तत्कालक केन्द्रे बलवान्नी कोहोमद ईलंगट श्रीलंकावट योजना कर दिन लग्ने तमाय कुंभ लग्ने एटकोट कुंभ लग्ने ए ग्रह पीटीम कोहोमद बलपान्नी कियन एक गण साक्षात् की मतमाई प्रदान अरुण वाणी इतकोट मेक गण कीन अड्वाशम की मुहूर्ते ही समस्थान मंदीन मे की जनवरी पलवे उदावे जोला तपर तपर दी हेमने ज्योतिषन ग्रहपीति खलका बलना पलन क्रम दवस उदावे हिरु उदावत समग इतना हिरु उदाव की विनाशनो समझदास हाई पान सटवेनो समझदास हाई देखो हाई पावेनो हाई इसवेनो मैं अद मे दवास हाई दहाट दहा विषय विषय समझदाट इतनी अभी कण दीनो अभी उदय हाई विश्वट विश्वास जनवरी फलवींद उदय हाई विश्वट उदाहरण लग्ने तमें धनुराग्ने लग्ने इन्नो रविचंद्र शिखर इन्नो एटकोट मे रविचंद्र शिखर इन्नो लग्ने केन्द्रे मुझे श्रीलंका आप तत्काल केन्द्र अंतिम बलवत् रविचंद्र गे मे मे सूर्य सूर्य सह मऊ पिया मऊ पिया दिन्नम इन्नवाजु पत्र मैंने चंद्रयागे नियोजन अत मे हिदेवियन सूर्यागे नियोजन वेनो ये दिन्नम इन्नवा शिखुर सरस्वती इन्नवा देवर बल श्रीलंका हिंदेनो महाविशाल धनुराग्ने रवि लेने धनुराग्ने रवि योगकार चंद्रया इन्नो चंद्रया नियोजन अटवन अटवन विदेश अटवा ये विदेश अटवाल भूम लगी हितवत् आश्रित वेडकन लंका भूम शुभ काल इलेमिन बोधन भिन्न करोना की रोगे भावी चुनावी भिन्नकरा मैं कोरोना हदीन हेतु वर्षीन हदन मैं शिनसूर सह गुरु वर्ष गणना फस्टे मे एक गवन क्रीम गीला हिम मत कच्चे गुड़ कच्चे प्रकाश दी मिदिद बृहस्पति अयंगलाकोट ये प्रश्न निमावेदमा की दीन विश्वास कोरोना लंका युवत्न बवर्तमेंगर मे केन्द्र अणु ඊළඟට ඒ තත්කාල කේන්ද්‍රයේ ධනස්ථානයේ ලංකාවේ මහ බැංකුවේ තියෙන සල්ලි වැඩි වෙන්නේ නැනම් ධන සම්පත් තැන්පත් ධනය දෙවන්නේ නියෝජනයෙන් තැන්පත් ධනය මේ කියන්නේ සෙනසුරු ශක්ෂේත්‍රලා ඉන්නවා සැටර්නස් ඩිග්නිෆයිඩ් ඉන් කැප්‍රිකෝන් ඉන් ද හොරයි ඉන් ද සෝඩිකල් සයින් ඔෆ් කැප්‍රිකෝන් ඉට් ඉස් ඩිග්නිෆයිඩ් ශක්ෂේත්‍රලා ඉන්නේ එතකොට ඉට්ස් ඒ ගුඩ් ටයිම් ෆෝ ද ෆෝ ඉකොනොමික් ග්‍රෝත් ඔෆ් ශ්‍රී ලංකා ලංකාවේ ආර්ථික ශක්තිමත් වෙනවා ස්ථාවර ධනපත් ධනය වැඩි වෙනවා ඕ විදේශ ආධාර වැඩි වෙනවා සෝර්සාය උත්සාහයෙන් දරන වගාවන් හැම වෙලක්ම හැම දෙයකම කම්කරු ජනතාව ලංකාවේ ආර්ථිකයට දායක වෙනවා උසස්සය දායක වෙනවා විදකඩම් භූමිය භාවිතා වෙනවා ඒ භූමි මාර්ගයෙන් මුදල් ලැබෙනවා එතකොට ධනු මකර කුම්භ මීන මීන එතකොට නිවාස ව්‍යාපෘති සඳහා මහල් මන්දිර महल निवास श्रीलंका विशाल मुद्रा वाय कर वर्षे तु विशाल मुद्रा महल महल निवास व्याकरण ये वे सार्थक जग्रहण हेतु आपको विशेष रटट आलमे दानु मकर कुंभ मीन मेष दर्वांगन कथा ये दर्वांगन रटयान वाला संख्या वैडेनो वैडवेलाट भूम हख्या लभन क्रम सकर्षण गील हे भूम पारिश्रम आरक्षित इन तत्ट पत्थन अभी कुंभलग्ने विजेट अलम बलवर्पेकम विदेश आधार विदेश आयोगे सहयोगे लभन जॉइंट वेंचर्स की श्रीलंका जॉइंट वेंचर्स शोन
for Sri Lanka. It was going to be a busy time for Sri Lanka. Employment opportunities. Sri Lanka ritama honda kaalayak bawa thama bennum karanne me medenuth Ravi Chandra Sikuru aasthayane kaman karana Brahaspati lagne innawa Angaharu kumbha lagne me rakhi aasthane aarthike Lankawe aarthike sthavara wenawa hamudawe balata wedi wenawa hamudawa polisiya naavika hamudawa ගුවන් හමුදාව ඒ ඔක්කොම ඒවත් බලය වැඩි වෙනවා මේ වසරේ හොඳයි උන් ජය ගන්නවා දැන් මේ 2022 පරිශය ජනවාරි 1 වෙනිදා උදා වෙනකොට එක් එක් ලග්නයට බලපාන්නේ කොහොමද කියන එක ඒ තත්කාල කේන්ද්‍රය අනුව මම පොඩි විස්තරයක් කරන්නම් දැන් කියන්න යන්නේ අපි මේ වෘශ්චික ලග්නයට ක්‍රිස්තු වර්ෂ 2022 ජනවාරි 1 වෙනිදා උදා වෙන නව වසර කොහමද කියලා මේ වෘශ්චික ලග්නේ පෙන්වන්න කියලා තියෙනවා මේ අඟහරු වෘශ්චික රාශිය ඒ වෙලාවේ මේ ශක්ශේෂ්ඨ වෙලා වෘශ්චික රාශිය ශක්ශේෂ්ඨල හදන වෘශ්චික කියන මහා පුරුෂයෝගේ ලේසිය වෘශ්චික ලග්නේ සර්ව සම්පූර්ණ වෙලා අයගේ ප්‍රශ්න සියල්ල නිමා වෙලා ස්ථිර වෙලා සම්පූර්ණ වෙන වෙලාවක් රැකියාව හොයන කටිර ඉස්තර රැකියාව හම්බෙලා ඒවා ඒ කටිර සාර්ථක වෙනවා ඒ වයින් කටිර ඒවා හම්බ වෙනවා එතකොට ගෙවල් තට්ටු දෙකේ ගෙවල් හදන බලාපොරොත්තු වෙන අයට ඒව ගන්න වාහන ගන්න බලාපොරොත්තු වෙන කටිර ඒව ගන්න පිටරට යන ඉන්න දරුවන්ට ඒ දරුවන්ට ඉතාම සුබ කාලයක් වෘශ්චික ලග්න හිමියන් මෙන්ගේ දරුවන් ඉන්න වෘශ්චික ලග්න හිමියන්ට ඉතාමත්ම සුබ කාලයක් ටිකක් කේන්ති යන කාලයක් තමයි වෘශ්චික ලග්නයේ මේ කාලේ පෙන්වලා තියෙන්නේ ඒ වුණාට කේන්ති ගියාට බොහොම ප්‍රීතියෙන් හිතේ ප්‍රීතියෙන් කතා ප්‍රීතියෙන් හැම වෙලේම ඉන්නේ හිතේ තරහ තිබුණාට කටේ තරහ පෙන්වුම් කරන්නේ නැහැ මේක පෙන්වුම් කරලා තියෙන්නේ එතකොට සුනපාන පායෝගයක් පෙන්වුම් කරනවා මේ වසරේ ජනවාරි 1 වෙනිදාන් පස්සේ වෘශ්චික ලග්න හිමියන්ට හොඳයි ජීවන ආරම්භ වෙනවා තරහ යන කාලයේදී කලකෝලහලවලදී ප්‍රවේශම් වෙන්න පුළුවන් මේ කලකෝලහලවලට සම්බන්ධ වෙන්න පුළුවන් මොකද කුජ කේතු එකට ලග්න ඉන්නකොට කුජ කේතු ලග්නයකට ඉන්න කුජ කියන්නේ යුදයට අධිපති ග්‍රහය කේතුත් එක්ක ලග්නේ ගමන් කරන වෙලාවක මේ රන්වකට බලලාගෙන එක වෙරි සිම්පල් වෘශ්චික ලග්නයේ බොහොම භයානකයි විශේෂයෙන්ම හමුදා ශේෂ්ත්‍රයේ ඉන්න ප්‍රසංග වෙන්න ඕනේ අනිකුත් වෘශ්චික ලග්න හිමියනුත් එහෙමයි එයාත් ප්‍රසංග වෙන්න ඕන ඊගායන වෘශ්චික ලග්න හිමිය ඉන්නවනම් එයා සම්මාන හම්බ වෙනවා දෙමාපියන්ගේ ගුණ සිහි කරන කාලයක් මේ වෘශ්චික ලග්න හිමියන් ප්‍රීතිමත් විවාහ ජීවිතයක් ගෙවන කාලයක් දෙමහල් නිවාස බලාපොරොත්තු මේ හදන බලාපොරොත්තුෙන් ඉන්න අය ඒව හදලා ඉවර කරනවා වෘශ්චික ලග්නයේට ඉතාම සුබ වසරක් විදිහට තමයි පෙන්වුම් කරන්නේ දැන් මේ හැම දෙයක්ම කිව්වේ ලග්න 12ට ඒ තත්කාල කේන්ද්‍රය බලපාන අයුරු සමස්තයක් වශයෙන් ඒකිනකා ගෙවන මහදසා අතුරුදසා විදසා සහ ඒ කේන්ද්‍රවල බලපෑම් සහ හස්තරේකා වල පිහිටීම් සහ ඒ අනුව ඒ කියපු දේවල් ඒ අදාළ අයට අනිවාර්යෙන් වෙන බව අපි ඒක දන්නවා නිසා තමයි කිව්වේ ඒක වෙනසක් නැහැ ඒ ගැන හැමෝම මට දුරකථනයෙන් කතා කරලා කියනවා ඔබතුමා කිව්ව එක හරි ඒක වුණා ඒක වුණා ඒක වුණා කියලා ඒ ක්‍රමයටමයි මේ කිව්වේ මේක අලුත් ක්‍රමයකින් අපි කියන්නේ උදාන වෙලාවේ ටීවී තියෙන්නේ මේ එදා ඊදා දවසක් එතකොට ජෙටනකට තිබිලා තියෙනවා ජෙටනකට ආයිති ආයිත බුදගහයට බුදගහය ජනවාරි 1 වෙනිදා අවුරුදු 10ක් ඉදිරියට තියෙනවා ලංකාවේ එතකොට ඒ විස්තරය මේක මම කිව්වේ නැහැ බුදුහාසා ශ්‍රී ලංකාවේ අවුරුදු 10ක් ඒ තත්කාල හෝරා කේන්ද්‍රය අනුව තියෙනවා රටේ දියුණුව වැඩි වෙනවා බුදු ඉන්නේ ධනස්ථානයේ ඉන්නේ ශක්ෂේත්‍ර සෙසුත්තමක එතකොට අවුරුදු 10ක් යන වෙලාවට පිටරටින් දිගටම සල්ලි හැමනවා දිගටම ස්ථිරව සල්ලි හැම වෙනවා එයාගෙන් 11 වෙනාරි පිටියා වෙන්නේ එතකොට කුජේ ඉන්නේ 12 පිටරට ආදාර එනවා ඉදිරියන වර්ෂ 10ක් යනකම්ම එනවා ලංකාව තනියෙන් නැගී සිටින තුරුම පිටරට ආදාර දෙකටම අවුරුදු 10ක් එන බව තමයි මේ තත්කාල කේන්ද්‍රෙ මෙඳුම් කරන්නේ